සියලු දෙනාටම සුබ දවසක්. මම ඔයාලට කිව්වොත් ඔයාට දවසට රුපියල් 22000ක් earn කරන්න පුළුවන් කියලා. ඇත්තටම 22000ක් කියන්නේ ලංකාවේ කෙනෙකුට දැන් ලොකු ගාණක්ද? 22000ක්. එහෙම නැත්නම් ඔයා දන්නවා මේ වෙද්දින් ලංකාවේ එහෙම නැත්නම් රුපියල 370ට නගලා තියෙන්නේ. 370 කියන්නේ 22000ක් කියන්නේ ඩොලර් 60යි. අපිට ඩොලර් 60ක් දවසට earn කරන්න පුළුවන්. මම අද ඔයාලට කියලා දෙනවා රියල් මෙතඩ් එකක්. මෙතඩ් එක කියලා දෙනවා වගේම මම ටූල් එකක් දෙනවා. මේ ටූල් එක මේ මෙතඩ් එක ඔයාලට යූස් කරලා ඔයාට දවසට ඩොලර් 60ක් ඊසිලි earn කරන්න පුළුවන්. හැබැයි මේ වැඩේ මම කියන විදිහට ස්ටෙප් බයි ස්ටෙප් කරොත් විතරයි ඔයාට මේ මෙතඩ් එකදී සක්සස් වෙන්න වෙන්නේ. ඇත්තට මොකද්ද මේ වැඩේ? මේ මෙතඩ් එක හරහා කොහොමද අපි දවසට රුපියල් 22000ක් earn කරන්නේ? අපි ඒ ගැන කතා කරමු. ඒ ගැන කතා කරන්න ඉස්සරින් ස්පෙෂලි මතක් කරන්න ඕන ගොඩක් කට්ටිය ඉල්ලලා තිබ්බා මේ දවස්වල. එහෙම නැත්නම් මෙන්න මේ මාස්ටර් කෝසස් වලට ඩිස්කවුන්ට් එක. මේ විදිහට අද ඉඳන් හරියටම දවස් 5ක් මෙන්න මේ හැම මාස්ටර් කෝස් එකකටම ඩිස්කවුන්ට් එකක් දීලා තියෙනවා. කැමති කෙනෙක් ඉන්නවා නම් එහෙම නැත්නම් ගොඩක් කට්ටිය ඉල්ලලා තිබුණා. ඉල්ලපු කට්ටියන්ට විශේෂයෙන් මතක් කරනවා මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා මෙන්න මේ මාස්ටර් කෝසස් වල ඩිස්කවුන්ට් ලින්ක් එක. ඔයා කැමති නම් එහෙම නැත්නම් ඔයාට අද ඇවිල්ලා මෙන්න මේ මාස්ටර් කෝසස් වලට ඩිස්කවුන්ට් ප්‍රයිස් එකට අද ඉඳන් හරියටම දවස් 5ක් ඔයාට ජොයින් වෙන්න පුළුවන්. ඒ වගේම ඇත්තටම මොකද්ද මේ මෙතඩ් එක? මේ මෙතඩ් එක through අපි කොහොමද ඩොලර් 60ක් දවසට earn කරන්නේ? ඩොලර් 60ක්. මම කියන ස්ටෙප් එක. ඔයා යන්න ඉස්සෙල්ලාම මේ ඩොලර් 60 පැත්තකින් තියලා ඔයා ඉස්සෙල්ලාම යන්න 5 එකට. ඔයා 5 එකේ account එකක් හදලා නැත්නම් මෙන්න මෙතනින් join කියන option එක දිනවා. join කියන option එකට ගිහිල්ලා ඔයාට පුළුවන් ඔයාගේ email එක ඒ විස්තර දාලා account එකක් හදාගන්න. 5 account එකක් හදාගන්න නැත්නම් අනිවාර්යෙන් අද 5 එකට එන්න. 5 account එකක් හදාගන්න process එකේ මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් දැන් comment එකක් දාන්න 5 account එකක් හදන්න යද්දි. 5 account එකක් හදාගත්තට පස්සේ ඔයාලා ඕන කෙනෙක් දන්නවා 5 account එකේ payout එක payne through අපිට ගන්න පුළුවන්. 5 account එකක් හදුවා නම් මම අද කතා කරනවා special gig ටික. special gig පළවෙනි gig එක. ස්පෙෂල් කෙසේ වෙතත් මම මෙන්න මේ resume එහෙම නැත්නම් CV මම දවසකුත් කතා කරා. හැබැයි නමුත් මට ඊයේ එහෙම නැත්නම් මෙන්න මේක ගැන ස්පෙෂලි අපි කතා කරා. එහෙම නැත්නම් ගොඩක් කට්ටිය මාරම ටැලන්ටඩ් කට්ටිය ලංකාවේ ඉන්නවා. ලංකාවේ පට්ටම ටැලන්ටඩ් කට්ටිය ඉන්නවා වගේම ඔයාගේ ටැලන්ට් එක ඔයා යූස් කරන්න දන්නේ නැහැ. එහෙනම් මෙන්න මේකේ 5 කියන එකේ අපිට තියෙන මේන්ම ප්‍රොබ්ලම් එක තමයි හරි නිච් එක හරි ගිග් එක තෝරගන්න එක. මම අද කියන ඔයාට මෙන්න මේ resume එහෙම නැත්නම් resume design වැඩේ ඔයාද පටන් ගන්න ඕන. resume design වැඩේ පටන් ගන්නවා වගේම ඔයා ගිහිල්ලා බලන්න. මම ගිහිල්ලා resume design නෙමෙයි ගෙහුවේ මම. ඔයාට මම කිව්වා 5 වල තියෙන සෙල්ලම තමයි keyword සෙල්ලම. අපි identify කරගන්න ඕන හරි keyword එක. මම මෙතනදී design කරන්න යන්නේ modern resume එහෙම නැත්නම් modern CV. ඔයා ගිහිල්ලා search කරලා බලන්න ඉන්නේ competitors ලා ඔයාට 592යි. මේ 592 ඔයාට easily ඔයාගේ gig එක ranking කරගන්න පුළුවන්. gig එක ranking කරගන්න පුළුවන් වගේම මම වීඩියෝ එක පටන් ගද්දි මුලින්ම කිව්වා මම ඔයාට උන tool ටික දෙනවා. tool ටික එහෙම නැත්නම් resume ඔයා ගියා account එකක් හදාගත්තට පස්සේ මෙන්න මෙතනින් මේ විදිහට search කරා. මේ විදිහට search කරාට පස්සේ ඔයාලා සමහර විට 5 එකට අලුත් නම් 5 එකේ ගියාට පස්සේ එහෙම නැත්නම් අපිට පුළුවන් 5 එකේ seller level තියෙනවා. ඒ කියන්නේ අපි ගියාට පස්සේ new seller කෙනෙක් විදිහට තමයි අපි 5 එකට යන්නේ. ඊට පස්සේ level 1 ඒ වගේම level 2 ඒ වගේම top rated seller විදිහට අපිට පුළුවන් මේකේ එහෙම නැත්නම් carry එක හදාගන්න. අපි යන්නේ new seller කෙනෙක් විදිහට. new seller කෙනෙක් විදිහට අපිට මෙන්න මේ 5 එකට ආවට පස්සේ අපිට create කරන්න පුළුවන් gig 7ක්. ඒ කියන්නේ new seller කෙනෙක් විදිහට අපිට create කරන්න පුළුවන් gig 7ක්. ඕකේ. gig 7ක් create කරන්න පුළුවන් නම් අපි එනවා 5 එකට. කැටගරිය පළවෙනි කැටගරිය resume. මෙන්න මේ කැටගරිය ඔයා ගිහිල්ලා බලන්න මේකේ එහෙම නැත්නම් මේකේ තියෙන gig වලට ඇවිල්ලා තියෙන orders ප්‍රමාණය. ඔයාලා ගිහිල්ලා පේනවා. ඉතින් මේකේ query එකට ඇවිල්ලා තියෙන එක දිගට මෙයාට orders මේ වෙදෙන් තුනක් ඇවිල්ලා තියෙනවා. මේ resume එහෙම නැත්නම් resume. ඔයාට මේකට කිසිම දෙයක් කරන්න නැහැ. ලොකු දේවල් කරන්න නැහැ. මම හැමදාම කියලා තියෙනවා. ඔයාට මේ දේ කරන්න පුළුවන් easily Canva එක through. Canva එක නිකන් ගිහිල්ලා බලන්න resume කියලා search කරලා resume template ම විතරක් තියෙනවා 7194ක්. template විතරක්. මෙතනදී අපි අපේ කැටගරිය තමයි modern resume.
මොඩර්න් රේසුම් කියලා මෙන්න මෙතන සර්ච් කරාට පස්සේ මෙන්න මෙතන තියෙනවා එහෙම නැත්නම් රේසුම් වල මොඩර්න් එකේ තියෙනවා 5100ක් තියෙනවා ටෙම්ප්ලේට් විතරක්. මේ 5100ක් ඕනේ නැහැ ටෙම්ප්ලේට් පහක් තිබ්බනම් ඔයාට මේ ගේම් එක ගහන්න පුළුවන්. ඔයා යන්න කැමති ටෙම්ප්ලේට් එකක් තෝරගන්න. කැමති ටෙම්ප්ලේට් එකක් තෝරගෙන ඔයාට පුළුවන් ඔයා ගිහිල්ලා මේ කික් ටික බලන්න. මේ කට්ටිය මහා ලොකු දේවල් නෙමෙයි මේ කැන්වා එකේ තියෙන ටෙම්ප්ලේට් තමයි මේ ඔක්කොම තියෙන්නේ. ගිහිල්ලා ඕනනම් මම කියනවට එහෙම නැත්නම් ඔයාට ගිහිල්ලා සර්ච් කරලා බලන්න පුළුවන් මේ සේරම තියෙන්නේ කැන්වා එකේ ටෙම්ප්ලේට්. කැන්වා එකේ ටෙම්ප්ලේට් එඩිට් කරන්න මහා ලොකු අමාරුද? කැන්වා එක ඕන එකක් තෝරගන්න. ඕන එකක් තෝරගත්තට පස්සේ ඕන එකක් මේක එඩිට් කරන්න පුළුවන්. ඔයාට පේන ඇති මේක ඕන දෙයක් ඔයාට එඩිට් කරන්න පුළුවන්. මේකේ අකුරු එහෙම නැත්නම් ඕන දෙයක් මේක එඩිට් කරන්න පුළුවන්. හැබැයි මේකේ ලිමිටේෂන්ස් එකක් තියෙනවා. ලිමිටේෂන් එක තමයි ඔයාලට පේන ඇති මේ Canva Pro version එකේ ගොඩක් ටෙම්ප්ලේට් තියෙනවා. ඒ නිසා තමයි ඔයා Fiverr කියන්නේ ෆ්‍රීලාන්සර් නෙට්වර්ක් එක. ෆ්‍රීලාන්සර් කෙනෙක් විදියට ඔයාලට වැඩ කරද්දී ඒක එක ටූල් ඕන වෙනවා. ඒ නිසා තමයි ඔයාලට මම එහෙම නැත්නම් Canva Pro version එක දීලා තියෙන්නේ. Canva Pro version එක ගන්න. Canva Pro version එකේ link එක තියෙනවා ෆ්‍රීලාන්සර් master course එකේ මෙන්න මේ Facebook group එකේ. Pro version එක ගත්තට පස්සේ ඔයාලට මේකේ තියෙන ඕන ටෙම්ප්ලේට් එකක් use කරන්න පුළුවන්. ඕන ටෙම්ප්ලේට් එකක් use කරන්න පුළුවන් වගේම ඔයාට පුළුවන් මෙන්න මේක ඕන එඩිටින් එකක් කරන්න. ඕන එඩිටින් එකක් කරනවා වගේම ඔයාට කැමති විදිහට එඩිටින් පාර්ට් එක කරන්න. එඩිටින් පාර්ට් එක කරන්න මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න. මම කියලා දෙන්නම්. එඩිටින් පාර්ට් එක වගේම ඔයා ගිහිල්ලා බැලුවොත් මේ ගිග් එකේ ඔයාට පේනවා ඇති මේක ඩිලිවර් කරන්න කොහොමද. එහෙම නැත්නම් මෙන්න මෙතනින් editable Canva link එක. මෙයා link එක මෙතනින් share කරන්න. Canva එකේ මේ edit කරන්න. ඔයා ගිහිල්ලා බලන්න. මට ලොකු orders ප්‍රමාණයක් එනවා. Canva එකේ. එහෙම නැත්නම් මේ මෙයා කොහින්ද මේක ඩිසයින් කරන්නේ? එහෙම නැත්නම් PDF එකක්. එහෙම නැත්නම් JPG එකක් පළවෙනි එක. එහෙම නැත්නම් Prime එක මොකද්ද? AI ෆයිල් එකක්, PSD ෆයිල් එකක්. මම කිව්වාට Canva එකේ තියෙන ඕන ෆයිල් එකක්. එහෙම නැත්නම් ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් ඕන ෆෝමැට් එකකට. ඕන ෆෝමැට් එකට ඩවුන්ලෝඩ් කරගන්න වගේම ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් print PDF කියන ඔප්ෂන් එක දීලා ඩවුන්ලෝඩ් කරගෙන Photopia එක හරහා ඔයාලට PSD ෆයිල් එකක් ඕන නම් හදාගන්න. මම හිතනවා SL online bro එකක් ඔයා දිගටම ඉඳියා කියලා. SL online bro කියලා දෙනවා කොහොමද Canva එකේ මෙන්න මේ ෆයිල් එකක් PSD ෆයිල් එකක් බවට හරවගන්නේ Photopia එක හරහා. ඒව බැලුවේ නැත්තම් මෙන්න මේ SL online bro ගේ channel එකේ ඕන තරම් ඒ ගැන කතා කරලා තියෙනවා. හරි. ඔයා ගිහිල්ලා මේ වැඩේ අද පටන් ගන්න ඕන. මම කිව්වා බේසික් සෙලර් කෙනෙක් විදියට gig හතක් දාන්න පුළුවන්. කැමති කැටගරි එකක් තෝරගන්න කිව්වා. මම කිව්වා resume එහෙම නැත්නම් resume කියන කැටගරි වලට use කරලා easily earn කරන්න පුළුවන්. ඔයාලට ගිහිල්ලා බලන්න මේකේ gig value එක. එහෙම නැත්නම් මේකේ prime එක. මොකද්ද? pages 3යි. $20යි. මෙයාගේ prime එක කීයද? $30යි. $20යි. එහෙම නැත්නම් ඔයාලට හතක් දාන්න පුළුවන්. $20ක් කියන්නේ අද ගිහිල්ලා ගාන ගහලා බලන්න. කීයද අද US ඩොලර් එක? 370යි. 370යි. ඒ විතරක් නෙමෙයි. resume එක වගේම ඔයා Canva එකේ ඔයා ගිහිල්ලා පොඩ්ඩක් ගහලා බලන්න. එහෙම නැත්නම් මෙන්න මේ motion player මෙන්න මේ කැටගරියේ තියෙන සර්විස් 263යි. pliers කියන කැටගරිය. එහෙම නැත්නම් broadened niche එක, එහෙම නැත්නම් මෙන්න මේ niche එක තමයි pliers. pliers වල motion pliers කියන එකට ගිහිල්ලා බලන්න තියෙන 263ට ඇවිල්ලා තියෙන orders ප්‍රමාණය. සමහර විට අද වෙන්න තුවා මේක අහන්නේ. මෙන්න මේ motion plier ලේසියෙන් ඩිසයින් කරන්න පුළුවන්. motion plier විතරක් නෙමෙයි. ඔයා plier ගැන කතා කරොත් ඔයාලට ගිහිල්ලා බලන්න පුළුවන්. මේ තියෙන motion plier එහෙම නැත්නම් මේකට කෝරේගේ එක දිගට ගිග් 6 එහෙම නැත්නම් ඕඩර්ස් 6ක් ඇවිල්ලා තියෙනවා. ඇත්තටම මේ pliers ඩිසයින් කරන්න එහෙම නැත්නම් බලන්න එක ඩිසයින් එකක්. එහෙම නැත්නම් මෙන්න මේකේ prime package එක $80යි. $80යි standard එක $40යි. ගිහිල්ලා බලන්න මේවා තමයි සල්ලි. එහෙම නැත්නම් සල්ලි හොයන්න තියෙන easy method. pliers ගැන කතා කරද්දී ඔයා ගිහිල්ලා බලන්න clinic pliers. මේකේ තියෙන 178යි. service තියෙන 178යි. සර්විස් 178යි වගේම pliers කියන කැටගරිය. ඔයා ගිහිල්ලා සර්ච් කරලා බලන්න Canva එකේ. මම කිව්වේ Canva Pro version එක දුන්නේ නිකන් නෙමෙයි. මම දුන්නෙත් ඒක freelancer master course එකකට විතරයි. reason එක තමයි ඔයා ගිහිල්ලා බලන්න freelancer කෙනෙක් විදිහට ඔයා 5 එකේ එනවා. 5 එකේ ඔයාට 5 එකේ success වෙන්න ඕන. ඒ නිසා තමයි Canva දුන්නේ. 53000ක් තියෙනවා template විතරක්. 53000ක්. 53000ක් තියෙනවා නම් ඔයාට මේකේ තියෙන කැටගරි ඔයා flyer කියන කැටගරියේ මං කිව්වා basic seller කෙනෙක් විදියට new seller කෙනෙක් විදියට ඔයාට අවිල්ලා gig 7ක් create කරන්න පුළුවන්. ඔයාගේ කැටගරියේ flyers නම් flyers කියන කැටගරියේ ඔයාට පේනවා ඉතින් modern minimalist මේ වගේ කැටගරි ඕන තරම් මේක. එහෙම නැත්නම් ලොකු ප්‍රමාණයක් තියෙනවා. ලොකු ප්‍රමාණයක් වගේම ලොකු flyers template ප්‍රමාණයක් තියෙනවා. ඇයි නිකන් ඉන්නේ? අද වැඩේට බහින්න වැඩේ අමාරු නෑ. Canva කියන්නේ එහෙම නැත්නම් Fiverr කියන්නේ මාරම ලේසි ප්ලේස් එකක්. Fiverr එකේ account එකක් හදාගන්න විතරයි තියෙන්නේ. account එකක් හදාගන්න වාගේ service එක. එහෙම නැත්නම් ඔයා gig එක list කරන්න. list කරන category ඔයාට කැමති category එකක් තෝරගන්න පුළුවන්. මම මුලින් කතා කරා resume කියලා. එහෙම නැත්නම් resume ගැන කතා කරා. හැබැයි මම දෙවෙනියට කතා කරනවා flyers ගැන.
මොකද මේ ෆ්ලයර්ස් කැටගරි එකේ ඔයාට ගේම් එකක් ගහන්න පුළුවන් හැකියාව මාරම වැඩි. දෙවෙනි කැටගරිය ෆ්ලයර්ස්. ඒ වගේම ඒ විතරක් නෙමෙයි. ඔයා ගිහිල්ලා සර්ච් කරලා බලන්න ලේබල්. මෙන්න මේ කැටගරිය. ලේබල් කියන කැටගරියේ මැච් එකක් ගහන්න පුළුවන්. ඔයාට ලේබල් කියන ඩිසයිනින් පාර්ට් එක ඔයාට කරන්න පුළුවන් Canva එක through. එහෙම නැත්නම් ඔයාට පුළුවන් Photoshop through කරන්න. එහෙම නැත්නම් පුළුවන් ඔයාට Illustrator through. මෙන්න මේ ලේබල් වැඩේ කරන්න. ලේබල් කියලා මම සර්ච් කරොත් 13360ක් තියෙන සර්විස්. ලේබල් ඩිසයිනින්. එහෙම නැත්නම් මේ කැටගරිය ලොකු දෙයක් කරන්න පුළුවන් එකක්. ලොකු දෙයක් කරන්න පුළුවන් එකක් වගේම ලේබල් කියන කැටගරිය. එහෙම නැත්නම් සප්ලිමන්ට් ලේබල් කියලා පොඩ්ඩක් සර්ච් කරලා බලන්න. සප්ලිමන්ට් ලේබල් කියලා සර්ච් කරොත් ඉන්නේ 500යි සර්විස් දෙන්න. හැබැයි මේ 500ටම ඕඩර්ස් ඇවිල්ලා තියෙනවා. ඔයා ගිහිල්ලා බලන්න. ලොකු ඕඩර්ස් ප්‍රමාණයක් මේ සප්ලිමන්ට් ලේබල් කියන කැටගරියට ඇවිල්ලා තියෙනවා. සමහර විට ඔයා මේ කැටගරිය අද වෙන්න පුළුවන් අහන්නේ සප්ලිමන්ට්. ඒ වගේම තමයි සප්ලිමන්ට් විතරක් නෙමේ CBD ලේබල් කියන එක ඔයා පොඩ්ඩක් සර්ච් කරලා බලන්න. CBD ලේබල් 641යි සර්විස් තියෙන්නේ. 641යි සර්විස් වගේම ඒ වගේ ඇවිල්ලා තියෙන ඕඩර්ස් ප්‍රමාණය බලන්න. මම කියන්නේ මේ කැටගරි ටික ඔයාලා අයිඩෙන්ටිෆයි කරගන්න කියන්නේ. කැටගරි ටික ඒ විතරක් නෙමේ ඔයා ගිහිල්ලා බලන්න බොටල් ලේබල් 938යි. පටන් ගන්න කැටගරිය ලේබල්. ලේබල් කියන කැටගරිය ඔය ඩිසයිනින් පාර්ට් එක normally Canva එකට through එහෙම නැත්නම් ලේබල් ඩිසයිනින් process එකේදී නම් ඔයාට Photoshop එහෙම නැත්නම් Illustrator use කරන්න වෙනවා. Photoshop දන්නේ නැහැ Illustrator දන්නේ නැහැ කියන එක විසඳුමක් නෙමේ. SL online bro විදිහට මේ විදිහට කැටගරි ටික අයිඩෙන්ටිෆයි කරලා දෙන්නේ ඔයාට මේ කැටගරි වලින් ස්ටෙප් එක තියන්න පුළුවන් නිසා. මොකද මේ වගේ කම්පිටිෂන් එක අඩුයි. කම්පිටිෂන් එක අඩුයි කියන්නේ ඔයා මේ කම්පිටිෂන් එක අඩු ගිග් එකට එහෙම නැත්නම් කැටගරි එකට නිච් එක කරනවා කියන්නේ ඔයාට මේ වගේ සක්සස් වෙන්න තියෙන ප්‍රතිශතේ මාරම වැඩි. සක්සස් වෙන්න කියන්නේ 500ක් තියෙන 500ටම ඕඩර්ස් එනවා නම් ඔයාත් එතන ඉන්නවා අනිවාර්යෙන් ඔයාට ඕඩර්ස් එනවා. 600 මේක ඉන්නේ. ඒ 600ට ඕඩර්ස් එනවා නම් ඔයාත් ඒක ඇතුළේ ඉන්නවා. මොකද මම ඔයාලට කියලා දෙනවා හරියට කොහොමද Canva එකේ එහෙම නැත්නම් හරියට කොහොමද Fiverr එකේ ජෙනුයින් විදිහට වැඩ කරන්නේ. ඒක තමයි ඒ වගේම මෙන්න මෙතන එහෙම නැත්නම් මේ කැටගරිය ලේබල් කියන කැටගරියෙන් ඔයා පටන් ගන්න. ඒ වගේම තව තියෙනවා කැටගරි දෙකක්. මම කතා කරා කැටගරි තුනක්. මේන්ලි කතා කරා CV. දෙවෙනියට කතා කරා මෙන්න මේ ෆ්ලයර්ස් කියන කැටගරිය එක. ඒ වගේම මම තුන්වෙනියට කතා කරා ලේබල් කියන කැටගරිය. තව කැටගරි දෙකක් තියෙනවා. මොකක්ද ඒ කැටගරි දෙක? ඒ ගැන කතා කරන්න ඉස්සරින් ස්පෙෂලි මතක් කරන්න ඕන. කවුරු හරි කැමති නම් ඔන්ලයින් කියන ෆීල්ඩ් එකේ සක්සස් වෙන්න හැම ෆීල්ඩ් එකේම තියෙන සීක්‍රට් එකක්. ඒ ෆීල්ඩ් එකේ සීක්‍රට් එක අල්ලගත්ත දවසට තමයි ඒ ෆීල්ඩ් එකේ සක්සස් වෙන්නේ. ඒ වගේම මගේ රෙකමෙන්ඩේෂන් එකක් තියෙනවා ඔන්ලයින් කියන ෆීල්ඩ් එකේ. ඔයාලට යන්න ඕන ප්‍රොසෙස් එකක් තියෙනවා. ඒ කියන්නේ ඔන්ලයින් කියන්නේ පළවෙනියටම පටන් ගන්න YouTube, selling, affiliate marketing, freelancer, ඒ වගේම තමයි NFT. ඕක තමයි process එක. යද්දින් ඔයාලට මොන හරි ගැටලුවක් තියෙනවා නම් මගේ පළවෙනි recommendation YouTube එකෙන් වගේ earn කරන්න බෑ කොහින්වත්. YouTube එකෙන් earn කරන්න පුළුවන් මාරම earn කරilla. කැමති නම් YouTube එකෙන් කොහොමද හරියට සල්ලි හොයන්නේ කියලා මේ master course එකේ තියෙනවා. ඒ වගේම තමයි selling කියලා කතා කරනවා අපි. selling කතා කරද්දී එක එක platform වල selling කරනවා. ඒ වගේම තමයි drop shipping business එක. drop shipping business එක හරියට කොහොමද කරන්න කියන දේ drop shipping master course එකේ තියෙනවා. ඒ වගේම තමයි affiliate marketing ගැන කතා කරද්දී social media marketing හරහා එහෙම නැත්නම් social media network හරහා සල්ලි හොයන විදිය social media marketing course එකේ තියෙනවා. ඒ විතරක් නෙමෙයි freelancer master course එකේ තියෙනවා. ඔන්න ඔය freelancer business එකේ එහෙම නැත්නම් Fiverr Upwork වල කියලා කොහොමද හරියට වැඩ කරන්නේ. මේක තියෙනවා Fiverr කියන segment එක. එහෙම නැත්නම් Fiverr එකේ කොහොමද හරියට එහෙම නැත්නම් gig එකක් create කරන්නේ, account එක create කරන්නේ, එහෙම නැත්නම් A to Z Fiverr එකේ SEO කරන්නේ. කොහොමද Fiverr එක එහෙම නැත්නම් මෙන්න මේ විදිහට සියලු දේවල් Fiverr එක ගැන gig එක create කරන විදිය ඉඳන් email එක create කරන එක විදිහ ඉඳන් account එක හදන තැන ඉඳන් A to Z තියෙනවා මෙන්න මේ master course එකේ. Fiverr එකේ ඕන කෙනෙක් මට සක්සස් කරන්න පුළුවන් ඕන ගිග් එකක් රෑන්කින් ගන්න පුළුවන්. ඒ වගේම තමයි Fiverr වගේම Fiverr එකේ වැඩ කරද්දී සමහර විට මම කිව්වා Photoshop එහෙම නැත්නම් හරහා graphic design එකෙන් හරහා ලොකු දෙයක් කරන්න පුළුවන්. මෙන්න මේ Photoshop master course එක තියෙන්නේ ඔන්න ඔයාගේ network වල ගිහිල්ලා වඩ skill එකක් නැත්නම් Photoshop කියන skill එක හදාගන්න. ඒ වගේම තමයි NFT buy and selling, NFT create කරන විදිය, NFT generate කරන විදිය, NFT හරහා සල්ලි හොයන විදිය මේ NFT master course එකේ තියෙනවා. මේ master courses 6ම link එක මේ වීඩියෝ එකේ description එකේ තියෙනවා. කැමති කෙනෙක් ඉන්නව නම් විතරක් ඔයාට ඇවිල්ලා join වෙන්න පුළුවන්. join වෙන ඕනම කෙනෙකුට join වෙන වෙලාවෙම direct මගේ WhatsApp number එක
ඒ වගේම ලයිෆ් ටයිම් සපෝට් එක ඒ වගේම තමයි ගැරන්ටිය. මම ඔයාලට ගැරන්ට් කරනවා. ඔයා එන්නේ ෆ්‍රීලාන්ස් වලින්. එහෙම නැත්නම් 5 වලින් සක්සස් වෙන්න නම් මම ඔයා 5 වලින් සක්සස් කරනවා. ඔයා එන්නේ අප්වර්ක් වලින් සක්සස් වෙන්න නම් අප්වර්ක් වලින් මම සක්සස් කරනවා. එහෙම නැත්නම් ෆ්‍රීලාන්ස් බිස්නස් එකෙන් නම් මම ඔයා ෆ්‍රීලාන්ස් බිස්නස් එකෙන් සක්සස් කරනවා. එහෙම නැත්නම් YouTube එකෙන් නම් මම YouTube එකෙන් සක්සස් කරනවා. හැබැයි වැඩ කරන කට්ටිය විතරයි. වැඩ කරන්න පුළුවන් නම් කැමති නම් වැඩ කරන්න ලැහැත්ති නම් ඔයාලට පුළුවන් මෙන්න මේ මාස්ටර් කෝසස් එකෙන් අද ජොයින් වෙන්න ඩිස්කවුන්ට් එක උත් යනවා තව දවස් 5ක් යනකම්. කැමති නම් මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා මෙන්න මේ මාස්ටර් කෝසස් වල ලින්ක් එක. ස්පෙෂලි ඒකත් ඒ විදිහට මතක් කරන ගමන් ඊළඟ කැටගරිය. නිකන් ගිහිල්ලා බලන්න Y2K logo. සමහර විට මේ කීවර්ඩ් එක වට ටච් කරලා නැතුව ඇති. Y2K logo. එහෙම නැත්නම් ඔයා ගිහිල්ලා සර්ච් කරලා බලුවොත් මේකේ logo design එක එහෙම නැත්නම් graphic design වල පළවෙනි කැටගරිය logo design. logo design පළවෙනි කැටගරිය වුණාට සමහර විට ඔයාට මේක ටච් කරලා නැතුව ඇති. Y2K logo. සර්ච් කරලා බලන්න. තියෙන 155යි මේ වෙද්දින් ගිග්. graphic design කෙනෙක් නම් ඔයා graphic design නෝට කරන්න පුළුවන් නම් අදම වැඩේ පටන් ගන්න. මොකද මේකට ලොකු orders ප්‍රමාණයක් ඇවිල්ලා තියෙන ගිග් වලට. ඒ වගේම Y2K logos වගේම ඔයා ගිහලා සර්ච් කරලා බලන්න Pinterest account එකක් හදලා දෙනනත් මේ කට්ටිය සල්ලි දෙනවා. Pinterest account එකක් හදන්න මහා ලොකු අමාරුද? නෑ. Pinterest account එකක්. එහෙම නැත්නම් ඔයාලට ගිහිල්ලා බලන්න පුළුවන් මේ Pinterest කියන කැටගරියේ මෙන්න මේ කැටගරිය කරන්න මහා ලොකු අමාරු නෑ. මේක social media marketing course එකේ A to Z කියලා දීලා දෙනවා. කොහොමද Pinterest account එකක් හරියට create කරන්න SEO part එකත් එක්ක. SEO part එකත් එක්ක Pinterest account එකක් create කරලා දෙනකොට ඔයා ගිහිල්ලා බලන්න මේකේ මේ කැටගරියට. එහෙම නැත්නම් මේ niche එකට කොච්චර ලොකු ප්‍රමාණයක් orders ඇවිල්ලා තියෙනවද? ඒ වගේම additional niche එකක් වගේම LinkedIn profile. මේ profile account මේ විතරක් නෙමෙයි ඔයා පොඩ්ඩක් ගිහිල්ලා search කරලා analyze කරලා බලන්න මේ account create කරනවා profile හදන ඒවා ලොකු ඩිමාන්ඩ් එකක් තියෙනවා. LinkedIn profile හදන එකට තියෙන 775ක් තියෙනවා නේ. ඒ 775 ගිහිල්ලා බලන්න හැම එකටම වගේ orders ඇවිල්ලා තියෙනවා. profile එක create කරන්න. එහෙම නැත්නම් account එකක් හදන්න. අපිට බැරි වෙන්න විදිහක් නැහැ. 5 එකේ ඕන දෙයක් sale කරන්න පුළුවන්. ඔයා දන්න දේ හැම දෙයක්ම මේ 5 එකේ sale කරන්න පුළුවන්. ඒ තරම් opportunity එකක් තියෙනවා 5 එකේ. මම හිතනවා ඔයා අද 5 එකට එයි. ඔයාට 5 එකට ආපුවම පස්සේ සමහර විට ගැටලු තියෙයි. සමහර විට ඔයාට 5 එකේ account එකක් හදලා සමහර විට ඔයාට gig එකක් හදාගන්න විදිය තේරෙන්නේ නැති. හැබැයි නමුත් මම ඒකට opportunity එකක් දීලා තියෙනවා. හැබැයි මම මෙතනදී ඔයාට කියන්න බලාපොරොත්තු වෙන්නේ මේ කැටගරිය 5 එකේ තියෙනවා මෙන්න මේ resume කියන කැටගරිය through earn කරන්න පුළුවන් හැකියාවක් තියෙනවා. මොකද Canva එකේ තියෙන ඕන තරම් resume template එහෙම නැත්නම් resume template. ඒ වගේම තමයි දෙවෙනි කැටගරිය මම කතා කරා flyers. flyers වල මෙන්න මේ motion flyers එහෙම නැත්නම් ඊට පස්සේ අපි කතා කරා clinic flyers. මේ කැටගරියේ flyers ගැන කතා කරොත් 53000ක් තියෙනවා template Canva එකේ. මට ඕන වෙලා තියෙන්නේ ඔයා රුපියලක් හරි ඉස්සලම earn කරන තැනට ගේන්න. මොකද ඔයා පළවෙනි රුපියල එහෙම නැත්නම් පළවෙනි ඩොලර්ස් එක ඔයා online earn කරා කියන්නේ ඔයා ඊට පස්සේ කොහොමත් earn කරනවා. අය ඔයා මම අල්ලන් ඉන්න දෙයක් නැහැ. ඔයා කොහොමත් earn කරනවා. පළවෙනි ඩොලර්ස් එකවත් තාමත් earn කරගන්න බැරි වුණ කෙනෙක් ඉන්නවනම් එයාට සපෝට් එකක් විදිහට තමයි මම මේ හැම නිතරම උපරිම try කරන්නේ මේ හැංගිච්ච තැන් එහෙම නැත්නම් මේ වගේ low competition gig එකක් ගෙනවිත් හරි ඔයා 5 එකට අරන් එන්න 5 එකට එන්න ඕන 5 එකට ආවට පස්සේ ඔයා කවදාවත් 5 එකෙන් යන්නේ නැහැ ඒ තරම් earning potential එක 5 එකේ තියෙනවා ඒ වගේම තමයි මම කතා කරා මෙන්න මේ label designing process එක label designing වල supplement ඒ වගේම CBT ඒ වගේම bottle මේ label designing process එකත් මාරම ලේසි පොඩ්ඩක් ගිහිල්ලා බලන්න මං එහෙම නැත්නම් ඔයාලට ගියාට පස්සේ identify කරගන්න පුළුවන් ඒ විතරක් නෙමෙයි මේ logo designing වල අලුත් categories එනවා අලුත් එහෙම නැත්නම් keyword එනවා ඒ keyword එහෙම නැත්නම් category එක තමයි Y2K logo Y2K logo වගේම තමයි මේ category එහෙම නැත්නම් Pinterest account create කරන විදිය එහෙම නැත්නම් LinkedIn profile create කරන ඒවා මේවා අලුත් category වැඩේට පොඩ්ඩක් බහලා බලන්න බහින්න ඕන වැඩේ ඉගෙන ගන්න නම් මම හිතනවා අදින් පස්සේ වා 5 එකේ වැඩ කරන්න ඒවි 5 එකේ වැඩ කරන්න දෙද්දි මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න කියලා දෙන්න පුළුවන් උපරිමයටම කියලා දෙනවා මොකද 5 හරහා ලොකු වනින් වලට යන්න පුළුවන් ස්පෙෂලි ඒකත් ඒ විදිහට මතක් කරනවා මම හිතනවා ඔයාලට යම් දෙයක් ගන්න ඇති කියන දේ එහෙම නැත්නම් අද 5 එකට එයි කියලා දේ මම හිතනවා මොකද තියෙන සිටුේෂන් එක එහෙම නැත්නම් එන්න ඩොලර් එක උඩට යනවා ඒ කියන්නේ ඔයාගේ ලිවින් කොස්ට් එක එන්න වැඩි වෙනවා මිසක් අඩු වෙන්නේ නැහැ ඒක හොඳට මතක තියාගන්න ලිවින් කොස්ට් එක එහෙම නැත්නම් සමහර විට ඔයාලා දැන් ඒක තේරිලා ඇති. ඒකත් ඒ විදිහට මතක් කරනවා. ඒ වගේම කැමති කෙනෙක් ඉන්නවා නම් මෙන්න මේ මාස්ටර් කෝසස් වලට ඩිස්කවුන්ට් එකකුත් ඔෆර් වෙලා තියෙනවා. මේ ඩිස්කවුන්ට් ප්‍රයිස් එකට කැමති නම් ඔයාට අද ඇවිල්ලා ජොයින් වෙන්න පුළුවන්.
ස්පෙෂලි ඒකත් ඒ විදිහට මතක් කරන ගමන් වීඩියෝ එක හරහා පොඩි හරි දෙයක් ගත්තා නම් ඔයාලට පුළුවන් දැන් channel එක subscribe කරලා අපිත් එක්ක සෙට් වෙන්න. එදෙත් එක්කන් අදට ගිහිල්ලා එන්න. සියලු දෙනාටම සුබ දවසක්.